හයි ළමයි, මෙන්න මෙහෙම තියෙන ස්කින් එකක් මෙන්න මේ විදියට හදාගන්න ඔයාලා කැමතිද? එහෙනම් අනිවාර්යෙන් වීඩියෝ එක බලන්න. ඉතින් අද මං ඔයාලට පෙන්නන්නේ මම පාවිච්චි කරන අවුරුදු දෙකහමාරකට කිට්ටු වෙන්න ඉඳන් මම පාවිච්චි කරන නයිට් ක්‍රීම් එක තමයි ඔයාලට පෙන්නන්නේ සහ ඒ ගැන තමයි කියන්නේ. එතකොට මෙන්න මේ විදියට තමයි නයිට් ක්‍රීම් එක එන්නේ. මෙන්න මේ විදියට. ඉතින් ස්කින් එකේ ගොඩක් පිම්පල්ස් තියෙනවා නම්, පිම්පල්ස් නිසා ආපු ලප කැලැල් තියෙනවා නම්, පිග්මන්ටේෂන් තත්ත්ව තියෙනවා නම්, බ්ලීචින් ආසාදන තියෙනවා නම්, ඒ වගේම ස්කින් එකේ කලර් එක ඒකාකාරී නැත්තම් ඔයාලට පාවිච්චි කරන්න පුළුවන් ගොඩක් හොඳ නිෂ්පාදනයක් මේක. සාමාන්‍යයෙන් සුදුම සුදු වීමක් ස්කින් එක වෙන්නේ නෑ. මෙන්න මේ මගේ වගේ ඔයාලට පේනවා ඇති ලස්සන යෙලොවිෂ් කලර් එකක් තමයි එන්නේ ඔයාගේ ස්කින් එකට. ලස්සනම ලස්සන රන්වන් පැහැති සමක් තමයි ඔයාලට ලැබෙන්නේ. ඉතින් ඒකත් අද ගාලා හෙට බලද්දී එහෙම නැත්නම් දවස් දෙකෙන් තුනෙන් එන්නේ නැහැ. හැබැයි සති තුනක් සති දෙකත් අතර යනකොට ඔයාලට පැහැදිලි වෙනසක් ස්කින් එකේ බලා ගන්න පුළුවන්. ඒ වගේම හරියටම මාසයක් ඔයා එක දිගට පාවිච්චි කරොත් ලස්සනම ලස්සන කලර් එකක් ඔයාලට ගන්න පුළුවන්. විශේෂත්වය තමයි ඔයාලට අවශ්‍ය කලර් එක ආවහම මේ ප්‍රොඩක්ට් එක නතර කරන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් අපි හිතමු ඔයාලට ඊළඟ මාසෙ ගන්න මුදල් අපහසුතාවයක් තියෙයි කියලා. එතකොට ඔයාලට ඊළඟ මාසෙ පාවිච්චි කරන්න වෙන්නේ නෑ. කිසි ප්‍රශ්නයක් නැතුව ඔයාලට ප්‍රොඩක්ට් එක නතර කරලා ඉන්න පුළුවන්. මොකද මේ නිෂ්පාදනය සමට අහිතකර කරන බ්ලීචින් රසදිය වගේ දේවල් අන්තර්ගත වෙන්නේ නෑ. එහෙම නිෂ්පාදනයක් තමයි අර පාවිච්චි කරලා නතර කරාම ස්කින් එක බලන්න බැරි තරම් ඩැමේජ් වෙලා පිම්පල්ස් ඇක්නි ඇවිල්ලා ස්කින් එක ගොඩාක් ඩාර්ක් වෙලා ආසත්මිතා ඇති වෙන්නේ. ඉතින් ඒක නිසා ඔන්න ඔයාට සුදුවට ලස්සනට ඉන්න කැමති කෙනෙක් නම් ඔයා මෙන්න මේ නයිට් ක්‍රීම් එක පාවිච්චි කරන්න. මේක 2800යි වෙන්නේ, ග්‍රෑම් 20ක් එනවා. එතකොට මේකේ අන්තර්ගත වෙන්නේ කොජික් ඇසිඩ්, ග්ලූටතයෝන්, ඇල්ෆා ආබියුටින්, ෂියා බටර් වගේ සමට හිතකර සංඝටක යොදාගෙන තමයි නිෂ්පාදනය වෙන්නේ. ඉතින් ඒක නිසා ඔයාලට මම වගකීමක් ඇතුව කියනවා අරගෙන පාවිච්චි කරලා බලන්න. ගොඩාක් හොඳ රිසල්ට් ඔයාලට ගන්න පුළුවන්. විශේෂයෙන් ස්කින් එකට ලස්සනම ලස්සන කහ පහට සමක් ඔයාලට ස්කින් එකට ලබා ගන්න පුළුවන්. තවත් විශේෂත්වයක් තමයි මේක අර මේකෙන් එන කලර් එක ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරලා එන කලර් එකක් කියලා කියන්න බෑ. ඉතින් මේ ප්‍රොඩක්ට් පාවිච්චි කරන අය ඉන්නවා නම් ලර්ස් සීක්‍රට් නිෂ්පාදන පෙළ යෙලෝ ස්කින් නයිට් ක්‍රීම් එක යටින් අනිවාර්යෙන් මැසේජ් එකක් දාන්න රිසල්ට් කොහොමද කියලා. මොකද ගොඩාක් හොඳ රිසල්ට් ඔයාලට ගන්න පුළුවන්. ඉතින් මේක වැඩිදුර විස්තර ඔයාලට පුළුවන් මේ දාලා තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දාලා අරගන්න. ඒ වගේම ඔයාලට ඉස්සරහට ගේන්න ඕන වීඩියෝස් මොනාද, ඔයාලා බලාපොරොත්තු වෙන වීඩියෝස් මොනාද කියලත් යටින් මැසේජ් එකක් දාන්න. එතකොට ඉක්මනින් ඒ සම්බන්ධව මම වීඩියෝස් දිගටම අරන් එන්න බලාපොරොත්තු වෙනවා. මොකද ගොඩ කාලයක් ඔයාලට එක දිගට වීඩියෝස් ගේන්න බැරි වුණා. මගේ අධ්‍යාපන කටයුතු, එතකොට තිබිච්ච සෑහෙන ලොකු දේවල් මට තිබ්බා ඉවර කරගන්න. ඉතින් ඒ දේවලින් පස්සේ දැන් මම ටිකක් නිදහසේ ඉන්නවා. ඉතින් දිගටම ඔයාලට වීඩියෝස් අරන් එනවා ආයි අනිවාර්යෙන්. ඒක නිසා ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම්, එතකොට ප්‍රොඩක්ට් එක ගැන දැන් ඕනම දෙයක් ඔයාලට පුළුවන් යටින් මැසේජ් එකක් දාන්න. නිෂ්පාදනය සම්බන්ධව වැඩිදුර විස්තර මේ දාලා තියෙන නම්බර් එකට මැසේජ් එකක් දාලා පාවිච්චි කරලා තියෙන අයගේ රිසල්ට් මේ හැම දෙයක්ම ඔයාලට බලා ගන්න පුළුවන්..